පට්ටපල් බොරුකාරයෝ තමයි මේ ආණ්ඩුවේ ඉන්නේ 159 මොන්ට මේ රටේ මිනිසුන්ට මොලයක් නැහැ. මේ රටේ මිනිසුන්ට ඕනම බොරුවක් කියපු දෙ මේ රටේ මිනිස්සු විශ්වාස කරනවා. ඒකනේ වෙලාවේ මේ රට මේ වගේ කොම්බේ කොම් වෙනවද මේ රටේ? බයියාට වඩ එකක් පෙන්නන්න දෙනවා මේ වහල් බයියා. ඈ මයිලගේ ගූ කන වහල් බයියා. මේ වරේ මේ වීඩියෝ එක බලපන් ඇවිල්ලා. තොපි කොහොම මේවා බලනවා කියලා අපි දන්නවා. අපි දාන ඒවා. අපිට භූමි තෙල් ගහපු ගැරන්ටි වගේ වෙලා ඉන්නේ ඒකනේ. වහලා. ඈ? අපි අම්මට අරන් ගිහින් දීපියා මයිනා. දැන් ලැබෙන පොතක් වෙත අවධානය යොමු කරමු. එයාට ගනුදෙනුවෙන් හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂට රුපියල් මිලියන 60ක මුදලක් අවස්ථා 3කදී ලබා දුන් බවට ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ හිටපු ප්‍රධාන විධායක නිලධාරී කපිල චන්ද්‍රසේන දියුණු ප්‍රකාශයක් මගින් අනාවරණය කර ඇතැයි අල්ලස් කොමිසම අද අධිකරණයට දැනුම් දුන්නා. එයාබස් ගනුදෙනුවට අදාළ නඩුව අද කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය හමුවේ කැඳවු අවස්ථාවේ ඊයේ කැලින් කරන්න කියලා අත ගාලා කොහොම හරි රව කාලා වහලා 159 ආපු හින්දා තමයි හිඟන්නෝ තොපි මෙහෙමවත් රටේ කාලා ඇඳලා ඉන්නේ ඈ අපිට දැන් ඉන්න බෑ නේද ඈ දැන් බඩු ගහන්න නැද්ද බඩු ගන්නද බා ශ්‍රී ලංකාව බඩු ගන්නද ළමයි බඩු ගන්න විදියක් නැතුව මොකද කොලප්පරයි ඉන්නේ මෙච්චර වහල්ලු ඔය මට බඩු කියලා දින්දාන්නේ ඈ ඔච්චර තමයි එකත් හැංගිලා කියන්නේ ඈ ප්‍රසිද්ධ මාධ්‍ය කියලා ඉතින් දාපලා ඒ දැම්මත් අවුලක් නැහැ හොරෙන් කිව්වත් අවුලක් නැහැ කොහොම කිව්වත් ආලියට අවුලක් නැහැ. ආලියාවේ කෙස්මේ තඹ වෙනකම් තමයි ඈ අතර මිනිස්සු ඉන්නවා මෙතන මිනිස්සු ඉන්නවා මේ හමු නැති කුණු කතාවක් නෑ බැරි නම් උන් තමයි පවුල්කාරයෝ. අපි තාම සිංගල් ලයිෆ් සිංගල් එන්ජොයි. ළමයි කොහමද? ඊද් මුබාරක්. ඔයගොල්ලන් හැමෝටම මරන් අවුරුදු නෑ. මට කිසිම දවසක් ස්පෙෂල් නෑ ළමයි. හැම දවසක්ම මට ස්පෙෂල්. මොකද අද අවසාන දවස වෙන්න පුළුවන්. හෙට දවස මම දන්නේ නෑ. ඒ නිසා මම හෙට දවස කිසිම වෙලාවක මේ ඔළුවේ ධ්‍යාන දඟලන කෙනෙක් නෙමෙයි. අද තමයි මට ජීවත් වෙන්න කොහොමද කරලා හෙට දවසේ අරුමා මහජාවාගේ කොහේ යයිද දන්නේ නෑ. හරිද? ඒ නිසා කිරා මිනිහා වගේ පොලිසියට මෙයන්ට වෙයිද දන්නේ නෑ. ඒ නිසා බණ්ඩාවත් එලි කීවත් කියලා ළමයි මගේ ලයිෆ් එක මේක තමයි. හරිද? මම වගේ ජීවත් වෙන්න ඉන්න කිසි ප්‍රශ්නයක් නෑ බං. මන් දන්නේ නැහැ දෙයියෝ ඉන්නවද බුදුහාමුදුරුවෝ ඉන්නවද අපි දිහා බලාගෙන කියලා. කොහොම හරි ඉතින් ලැබෙනවා. නොලැබී තියෙන්නේ නැහැ. හරිද? ලැබෙන විදිහට සතුටු වුණාම තව ලැබෙනවා දේවල්. මහා ලොකු දේවල් ඉතින් බකින්හෑම් මාලිගා ලැම්බෝගිනි ඕ අපිට අදාළ නැහැ නේ මං කාගේ වාහනේ කෙලිලා ගමන යන තිබොත් ඇතිනේ. එච්චර නෙවෙයි. ඈ ලොකු දේවල් තියාගන්න එපා ළමයි ඔළුවේ හරි කරදරයි. ඉතින් බයියා මේ වගේ වැඩක් පෙන්නන්න. උඹලගේ අප්පච්චි උඹලගේ මහා එකා කරලා දෙන හපංකම ඈ එයා බස්සනේ කීයක් අරන්ද බං අපේ අම්මෝ කීයක් අරගෙනද බිලියන ගාණක් අරන් නේද බං උඹලගේ අප්පච්චි ඔබ දැක්කේ නේද වීඩියෝ එක මං දාන්නා වහලට බලන්න මං දානවා වහලා බලපන් ඒක හොඳද මේ වගේම කියන්න ඕනේ සුපිරි චරිතයක් ඉන්නවා හා නානා සහෝදරයෙක් ඉන්නවා අම්මට සිරි නානා කියලා ඒ මෙරිගේ නේද ජය කොල්ලා කියනවා එල. ඉතින් සන්තෝෂර කාරණාව ඒකයි. ඒ වගේම මේ සියලුම දෙනාට ළමයි මැද පෙරදී ඉන්න විශේෂයෙන්ම කාන්තාවන්ට සහෝදර සහෝදරයනි අල්හම්දුලිල්ලා ඒත් වැඩ තමයි බලවයි නෝම්බි වුණා කියලා අපිට නිකන් මම දවස් 3ක් නිවාඩු ළමයි. මට දවස් 3ක් නිවාඩු හම්බුණා. ඉතින් බොහොම සන්තෝසයි. ඉන්නවා ඉතින් කාමරේට වෙලා හතර බීති අතර තියාලා ගන්නවා. මොන බීති අතර ෆෝන් එකට හොම්බ දාගත්තාම පස්සේ උඩට ගන්නකොට දවස් ඉවරයි බං. ඉතින් ඉන්නවා ළමයි. දවස් 3 ගෙවල යනවා දන්නේවත් නැහැ. ඉතින් සියලු දෙනාට මේ යහපතක් වෙන්න ඕන ආයුෂ බොහෝ වෙන්න ඕන ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අද මේ බයියා ගැන තමයි ළමයි කතා කරන්නේ. බයියේ කියන කිවිල්ල. හරිද? 159 මාරම රට විනාශ කරන්න ආපු අම්මා ඒ වගේ නෑ. මයි නයින්නක සිංගප්පූරුවේ කාලා බිදියලා තියෙන්නේ තරමට සැප විඳපු වහලේ තමයි මේ කියන්නේ. වහලට දැන් නම් තව එකක් පෙන්නනවා මම. මේකට වීඩියෝ ඇඩ් කරනවා ළමයි. දිගටම වීඩියෝ එක නරඹන්න ලයික් කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ළමයි. මගෙත් එක්ක අත්වල බැනගෙන ඉන්න සියලු දෙනාටම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා ඔයාලට මම. හොඳද? බයියට තව වැඩක් තියෙනවා මට පෙන්නන්න බයියෝ. මහින්දට අල්ලස් දුන්නා කියලා මට කියන්න කිව්වා. මට තර්ජනය කරා. බැරිම තැන මම කිව්වේ. ඇයි? අට දෙක මිරිකගෙන කියපන් කියලා මිරිකුවද? හුසන කෝෂ දෙක. මයිනගන ඒක ඇට ඇදින්නේ. ඒක මිරිකුවා හුස් ගාලා යනවා. ඒක මිරිකන් දෙකක් නෑනේ. ඒක යන්නේ නෑ බං. ඉබි පනද කොහොද තියෙන්නේ නේ. අපේ කරුමේ. උගේ ලැබීම. අම්මෝ දැන් මේකට ඇවිල්ලා බන නම් කියන්න රේස් තියෙන්න පාලියට. හරිද? මෙහෙමයි එහෙම කියන්න එපා අර කියන්නේ. අපින මන්නම් බලන් ඉන්නේ. ඕවගේ අසත්පුරුෂ ආධර්මිෂ්ඨ බහිරව කාඩාරි බල්ලෝ මහ පොළොවෙන් තුරන් තමයි නාකි.
මේ බැරක් ඔබාමා ස්තුතිවන්ත වෙනවා එතුමා මීට කලින් කියපු මේ කතාවකුළු ආපහු ඒක සෝෂල් මීඩියා එකට දාලා තියෙනවලු. නමුත් ඒ කතාව ඇත්තම කතාවනේ. නාකි වෙච්ච මේ නාකි සිඹාලා බලය උදෙසා උන්ගේ සැප සුඛ විවරණේ ඕක. ඉතින් අපිත් කියනවා බැරක් ඔබාමා විතරක් නෙමෙයි අපිත් මේ කුණ්ඩාලි කට වලින් ඕකම මේ කියන්නේ. මේ ලෝකේ 80% ප්‍රශ්න තියෙන්නේ මේ නාකි නිසා. නාකි බලය අලගෙන. ඒක තමයි ඇත්ත කතාව. ඒක අපි කිව්වහම ගොඩක් අය පිළිගන්නේ බැරක් ඔබාමා වගේ පිළිගන්නවා. ශ්‍රී ලංකාවේ මම දැක්ක ඒක අර නිවුස් වල ගින් දිනවා මං හිතන්නේ ලක්ෂය මිලියන 1 මිලියන් ගහලාද කොහොද ඒ කතාවට. අපි කියනවා පිළිගන්නේ නැහැනේ. අපි ශ්‍රී ලංකාවේ මෝඩයෝනේ. එහෙම නෙහිදේ නෑනේ. ඒ බැරක් ඔබාමා වලට තනියම හිනා. යකෝ අපිත් එහෙම තමයි මේකනේ මමත් කියන්නේ මේ නාකිත් එක තමයි අපේ රටක් ගොඩ ගන්න බැරි. හා ලෝකෙත් එහෙම තමයි හැම රටකම මේ රටෙත් නාකිය තමයි ඉන්නේ. ඒ වුණාට හැබැයි ඒ ජනාධිපතිවරු දවසින් දවස දිනු කරනවා රටව. ආයේ පිස්සු වගේ ඒගොල්ලන්ට දිනු කරනවා කියන්නේ මේ කන්ද තියෙනවා කන්ද කපලා සතියෙන් ගහනවා කො බිල්ඩින් මේ එනකොට වටේට මේ කඳු තිබ්බේ. දැන් නෑ දැන් බිල්ඩින් ඔක්කොම ඒක මාරම දෙයක්. අපේ ඉතින් කන්ද කවදා හරි නා වැසක් වෙලා නා යන්න වෙපේ. ඒ ගියත් ආයේ කන්ද නගනවා. තිබ්බ විතර කන්ද හදන්නනේ ඔට්ටු වෙන්නේ. කන්ද නාය ගියාම ශ්‍රී ලංකාවේ කන්ද තිබ්බ විතර ආයේ අටවන්න හදනවා. හරිද? මෙහෙ එහෙම නෑ. තියෙන කඳු ඔක්කොම කපලා සමතලා කරනවා හදනවා බිල්ඩින් හේතු කර කර. ඒක දියුණුවේ රහස. අපේ රට දියුණු වෙන්නේ නැහැ. කන්ද ගියාට පස්සේ කන්ද ආයි ඔට්ටු වෙලා උඩට මේ JCB ගෙනල්ලා දාලා හිටන්න හදනවා. ඈ ඒ ආයත හොර කන්ද කලාගෙන. ඒ අදිනම් මාර ඉංජිනේර්ස්ලා ඉන්නේ ශ්‍රී ලංකාව. කාන්දනාය ගියාම විතර ගෙවල් හදන්නේ. මම දැක්ක එක හාමුදුරු කෙනෙක් හොඳ කතාවක් කියලා දිනවා. කන්දනාය ගියාම අපේ සමහර කඳු නාය ගිහිල්ලා සමතලා වුණාම එතන වටේ ඉන්න අය ගෙවල් දොරවල් හදා ගන්නවා. හැබැයි අර වතුර ගලාගෙන යන පැත්තක් නිසානේ කන්දනාය යන්නේ. වතුර ගලාගෙන යනවා උඩ ඉඳලා. ඒ වතුර පහර කවදාවත් නවතින්නේ නැහැ. එතනින් හැමදාම වතුර ගලාගෙන යනවා. ආයෙත් වැහලා වතුර ගලනවා. ආයෙත් මෙතන තියෙන ගෙවල් දොරවල් ඔක්කොම යට වෙලා ගම වතුර ගලනවා. ඒ රසේ රාජ්‍යවල වල බයිනවා. දැන් ගහගෙන ගියේ යට උනේ ආධාරේ නෑ කියලා බයිනවා. ඕක ඇත්තම කතාව. ඕකට මම හිතනවා අලිය යන පාර වදිනවා නේද? ඈ මේ අලියා යන පාර තියෙනවනේ. අලියා යන පාර ළමයි අලියා යන පාරේ ගෙවල් නෙමෙයි. තට්ටු බිල්ඩින් ගහුවත් අලියා යනවම තමයි. එතන යනකොට පුක වැදිලා කැරෙනවා කොටක් හොඬේ වැදිලා කැරෙනවා කොටක් කන වැදිලා කැරෙනවා. එහෙම වෙනවා ළමයි. හරිද? ඒ අලියත් කන්ද වගේ දිය ඇල්ල වගේ තමයි. අලියට පුරුදුණු පාරේ අලියා යනවම තමයි තියෙනවා පෙරලාගෙන යනවා. ඒ වගේ තමයි මේ සීනුත්. හරිද? ඒකත් හොඳ වැදගත් කතාවක් කියලා මම හිතනවා සමාජයට දැනගන්න. නමුත් පිළිගන්නේ නැහැ නේ මේ කුලී වැඩ කරන්න මෙලේ යවන්න ඕන මේ නීතිඥයෙක්. හරිද? මේක අපි අහමු මේ තොපි කුලී වැඩ කරපියව බන් ටයි කෝට් හඳගෙන මේ මයින්ලට කඩේ යන්නේ නැතු පුදුම කරදරයක් නේ. අපිට දීපේ ටයි කෝට් දාගෙන ඉන්න. අපි නීති කරලා පෙන්නන්නේ. කොළඹ ප්‍රධාන මහේසත් අධිකරණයේ 72,397 දරන නඩුව විමසන අවස්ථාවේදී මම අධිකරණයේ හිටියා. මේ අවස්ථාවේදී තව පැහැදිලිව කපිල චන්ද්‍රසේන නැමැති පුද්ගලයෙක් ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් එකේ කලින් වැඩ කරපු ප්‍රධාන විධායක නිලධාරියා සැකකරුවෙක් විදිහට අධිකරණ ඉදිරිපත් කිරීමක් කරා. ඔහුගේ ඉදිරිපත් කිරීම ඔහු අත්අඩංගුවට ගැනීම හෝ ඒ කියන කිසිදු කාරණයක් සම්බන්ධයෙන් අපිට කිසිදු ප්‍රශ්නයක් නැහැ. නීතිඥ විදිහට ඕනෑම විමර්ශනයක් නෑ ප්‍රශ්නයක් නෑ. මාල්ල බිරෙනවනේ. ප්‍රශ්නේ නෑ අපි දන්නවා. ප්‍රශ්නේ නෑ. හැබැයි මේ පවතින රජෙන් ගෙවන ගාස්තු අඩු වෙනවා. අපි දන්නවා. මේ යන ක්‍රමයට ගෙවන ගාස්තු අඩු වෙනවා. අඩු වෙන නිසා මයිනා ඔයල්ලකට ඉන්න හදන. මයිනා හොඳ සුපිරි ගණන් මයිනා මහ පොළවේ තියෙන නිදන් කඩ ඇද්දා උඩට ඇදලා එක උන්ගේ කල්ලියේ උන්ට දුන්නා. දීලා ඒ සල්ලි වලින් තොපිට දෙනවා. ඒ නිසා තොපි වගේ නීතිඥයෝ කඩේ යනවා. මම මේ කියන්නේ මහින්ද රාජපක්ෂ නිගන්ටයට කඩේ යන ලෝයස්ලට මම මේ කියන්නේ. අනිත් අපේ ගෞරවාන්විත මේ ලෝයස්ලා මේවා වර්ධ ගන්න එපා. එහෙම එකකුත් නෑ. ඉතින් අපි දකිනවානේ පොඩ්ඩක් එහෙම වෙනකොට නාටන නැටිලි. ඒක ප්‍රශ්නයක් නෑ. මේ අයිතිවාසිකම් වෙනින් පෙනේ හිටින්න අපි කාටත් අයිතියක් නෑ. ඒක නීතිඥතුමාටත් යම් දෙයක් අසාධාරණ වෙනවා කියලා හිතනවා නම් ඒවට එරෙහි වෙලා මගේ අයිතිවාසිකම් කියලා ඉල්ලන්න පුළුවන්. පුළුවන්. නමුත් ඉතා බරපතල තත්ත්වයක් මේදී උද්ගත වෙලා තියෙනවා. එම තැනත්තා ගරු අධිකරණයට දියුණු ප්‍රකාශයක් ලබා දීමක් කරලා පැහැදිලිව කියා සිටියා. ඔහුගේ නීතිචෝරයා මාර්ගයෙන් තමන්ට අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තමන් ප්‍රකාශයක් සටහන් කරන අවස්ථාවේදී විවිධ දෙකමරුකුවා නම් 62 මිරිකුවා. ආයතන කිරීමක් කරයි. ඔව් මිරිකුවා. කිව්වයි කියලා කියනවා. 62 මිරිකුවා. අමරිකලා කියා අපිය. මයිනා කියලා මහින්ද රාජපක්ෂලා කියා අපිය. ඒ තරමට ඈ කාටද උඹලා ඔප්පු කරන්න හදන්නේ ඈ අනුර දිසානායක ජනාධිපතිතුමා මීට අවුරුදු 5කට විතර කලින් ওই කතන්දරේ කියලා දෙනවා. මම හිතන්නේ ජනාධිපති වෙන ඩිල්ලන කනුත් මේ මෙයා බස් කේස් එක කියලා තියෙනවා. මම මේ වීඩියෝ එකත් ළමයි දාන්නම් බලන්න ඕගොල්ලෝ. හරිද?
තෝ වගේ වහල් නීතිඥවරු ගොඩක් ඉන්නවා. මයින්ගේ සල්ලි වලට යට වෙලා රටේ අගතිය වෙනුවෙන් රටට වෙන විනාශය මිනිසුන්ට වෙලා තියෙන ප්‍රශ්න ආර්ථික ප්‍රශ්න කායික මානසික ප්‍රශ්න අසාධාරණකම් ලිංගික අපයෝජන මේ කිසි මුදල් වංචා මේ කිසි දෙයකට තොපි එරෙහි වෙන්නේ නැහැ. තෝ වගේ වහල් කමේ යන ලෝයස්ලා ගොඩක් ඉන්නවා. හරිද? එවුන් තමා මේ මයින්ගේ යට දෙකේ එඩිලා තොපේ මල්ල පුරව ගන්න තමයි තොපි මේ කඩේ යන්නේ. තෝත් ඒ වගේ හිඟන්නේ. තෝ කුලී වැඩ කරන්න හොඳ තොට වැඩි හොඳට ඉන්නවා කුලී වැඩ කරන මිනිස්සු. නම්බුකාරකමට ජීවත් වෙනවා. තොපි ඉගෙනගෙන තෝ වගේ ඉන්නවා ගොඩක් ලෝයස්ලා. හරිද? වහල්කම් කරන. තොපි ඉගෙනගෙන හොඳට ඉහළට ඉගෙනගෙන ගත්ත උපාධියෙන් රටේ නීතිඥවරයෙක් වෙන තනතුර ආවට පස්සේ තොපි ඉන්න ඕන රටේ අසාධාරණ වෙන. තොපේ මල්ල ගැන විතරක් හිතලා හරියන්නේ නැහැ නේ. තොපි එහෙම නෙවෙයිනේ මේ ශ්‍රී ලංකාවේ. පහුගිය කාලේ අපිට මතකයි අර පිටරටක මේ සිද්ධාන්තයක් වෙලා ඒ ලෝයස්ලා ඔක්කොම ඒකට එරෙහි වුණා. මට මතක හිටියේ ශ්‍රී ලංකාවේ කෙනෙකුට පාකිස්තානයේ මන්දන කේස් එකක් ගිහලා ගිනි තියලා මැරුවනේ. මේ කම්පැනි එක ලොකු කතන්දරයක් උඹට මතක නැතුව ඇති. මේ මහත්මයෙක් මැරුවනේ ගිනි තියලා. බෝඩ් එකක් දාලා තිබ්බේ මොකද්ද කිව්වා කියලා. එතකොට ඒ ලෝයස්ලා ඇත්තටම එදා ලංකාවේ පැත්ත ගත්තා පාකිස්තාන් කාරයක පැත්ත ගත්තේ නැහැ. ඒ නිසා ඒ අයට මරණ දඬුවම තීන්දුවා. හැබැයි අපේ ශ්‍රී ලංකාවේ එහෙම නැහැනේ. හොරුම රකින්න තමයි ඉන්නේ. මොකද්ද බන් තොපිට වෙලා තියෙන දේ තොපි කාලා ඇඳලා ඉන්නවා. අපිත් කාලා ඇඳලා ඉන්න ඕන නේද? තොපි විතරක් කාලා ඇඳලා තොපේ දරුවෝ මල්ලෝ දෙමව්පියෝ ගෑනු මේ මිනිහලා පෝෂණය කරගෙන හිටියාම හරියද? රටක් වශයෙන් ගොඩ යන්නේ කොහොමද? නීතිඥවරයෙක්ගේ වගකීමක් කොච්චර තියෙනවද? සල්ලි දැක්කාම තොපිට මුල මේ තොපිට මතක නැහැ මෙලෝදියක්. සල්ලි වලටනේ කටවල් අරින්නේ ගොඩක් ඒවා. නිකන් කතා කරන්නේ උන් ඉන්නවා. පොඩ්ඩක් මානුෂීය පැත්ත හිතපල්ලා. මහින්ද රාජපක්ෂ කියන කාබේරි බහිරවයා ඕකා ශ්‍රී ලංකාව විනාශ කරන් කළා. තොපි අපිට වැඩි හොඳට දන්නවනේ. නීතිඥවරු හැටියට තොපි කඩේ යන්නේ උන්ට මම මේ කියන්නේ. ඒ දැන තොපි ඇයි තර්ක කරන්නේ තවත්? මොනවද තොපි මේ රටේ ශ්‍රී ලංකාවේ පොඩි මිනිස්සුන්ට ඔප්පු කරන්න හදන්නේ? මිනිස්සු ඇයි වියරු වට්ටන්නේ? තොපේ ටයිකෝඩ් බෑ වලට මිනිස්සු කියන කමෙන්ට් බලපියව ඇවිල්ලා බනින බැනින්. තමන්ට ගෞරවාන්විත රැකියාවක් හම්බ වෙලා තියෙද්දි තමන්ට ඍජු කොන්දක් ඍජු බලයක් හම්බ වෙලා තියෙද්දි රට නියෝජනය කරන අසාධාරණ වෙන්නේ හිටියේ තමන්ගේ මල්ල ගැන නොසිතා ඇයි අනුන් වෙනුවෙන් හිතලා පොඩ්ඩක් නිකන් නෙවෙයි සල්ලි අරගත්තට කමන්නේ අසාධාරණ සත්‍යවාදී වෙයි පෙනී හිටියේ බොරුවම රජ කරන්න හදනවනේ බොරුවම රජ කරන්න හදනවා නීතිඥතුමා ජනාධිපති නීතිඥතුමා පැහැදිලිව කිව්වා තමුන් මං කවුද කියලා දන්නවද කියලා ඊට පස්සේ ඒ අනුව මේ ඉතාමත් කියන්න බෑ මයිනට රෙද්ද පිටිපස්සෙන් උස්සගෙන මෙහෙම ආරෑඳගෙන ඉන්නේ පුක ඇඳගෙන ඉන්නේ එකෙක් මයිනට ගහන්න කියලා. ඒ කාලේ පණ තියෙන කාලේ. දැන් නම් නගින්නේ නැහැනේ කොහොමද? කියන්න තිබ්බනේ. කියෙන්නේ නැල්ලුද? බරපතල ආකාරයට මේ ප්‍රකාශය ලබා ගැනීමක් කරා නරක විදිහට ප්‍රකාශය ලබා ගත්තා කියන කාරණේ ඔහු පැහැදිලි කිරීමක් කළා. ඊට අමතරව ඉදිරියේදී විවිධ දේශපාලඥයන්ගේ නම් මේ සඳහා සම්බන්ධ කිරීමක් සිදු කිරීමට ඉඩ තියෙන තත්ත්වයක් තමයි මේ අනුව තිබෙන්නේ. ඇයි පුකේ අමාරු කියලා හිතුවද මාළි මාගේ උන්ට නිකන් ඔළුවේ පිස්සු ගතිය වගේ කියලා? අහල පහල ඉන්න සේරම දේශපාලඥයෝ ඈඳන්නේ ෆයිල් තියෙනවා ගලන්ඩෝ දිසානාගේ ජනාධිපතිතුමා ජනාධිපති වෙන්න කලින් ඔය ෆයිල් තමයි ටික ටික ඇදීගෙන ඉන්නේ බයියෝ හැමදාම අහපු ප්‍රශ්න ඇති වුණා කෝ ෆයිල් අනුර කියපු ෆයිල් කෝ දැන් ෆයිල් පෙරලීගෙන ඉන්නේ පෙරලීගෙන එනකොට වැල යන පැත්තට ගහවුළු අස්සා කියලා මුන් තනි කරම අනිත් පැත්ත හරවන්න හදනවා තොපි කොච්චර අනිත් පැත්ත හරවන්න හැදුවා ලෝය නෙමෙයි ශ්‍රී ලංකාවේ නීතිපතිවරයෙක්ට ගරු කරන්නේ නැති සමාජයක් හදලා තියෙන තොපි වගේ ලෝයස්ලා නීතියට ගරු කරන්නේ නැති සමාජයක් බිහි කරලා තියෙනවා මුත්තට බලපල්ලා උඹලට මොන හරි දෙයක් වෙනකොට මිනිස්සු කතා කරන හැටි දාන කමෙන්ට්ස් ඒ වලවත් අපිට විලිලැජ්ජාවකට එකක් ඇති වෙන්නේ නැද්ද? ශ්‍රී ලංකා මාතාව වෙනුවෙන් තමන් ඉපදුණු මව්බිමට ණය නැති මිනිස්සුත් වගේ ජීවත් වෙලා මැරිලා යන්න හදපියා. මේ රටවල් කාන්තාර වුණාට මේ රටවල් ඉපදෙන්නේ මේ රටට පණ වගේ ආදරේ මේ රටවල් වලට. මේ යුද්ධාව කියලා මුන් මේ රටවල් දාලා ඇමරිකා යනවද? මුන් කැනඩා යනවද? ඉතාලිය යනවද? නෑ. ඇලිලා ඉන්නවා. රටවල් වල. බාරේ ආදරේ රාෂ්නේ කාලෙට ඉන්න බෑ මේ රටවල් වල. මොනතරම් රාෂ්නයක් තියෙනවද කියලා ඉන්න මිනිස්සු දාන. සීතල කාලෙටත් එහෙම තමයි. හැබැයි හරිම ආදරේ අපේ රටේ කොයි තරම් යහපත් රටක් සබාධමෙන් ලස්සන රටක් දීලත් අපිම විසින්නේ අපේ රට විනාශ කරගෙන තියෙන්නේ මුන්ගේ ඔලු හදන්න ඕන මුන් ලෝයස්ලාගේ ඉඳලා නීතිපතිලාගේ ඉඳලා හැම එකම අවංකව පුනරුත්ථාපනය කරන්න පුනරුත්ථාපනය කරලා මුන්ට මනුස්සකම් උගන්නන්න ඕන ඉස්සර පළවෙනි දේ මනුස්සකම් උගන්නන්න ඕන ශ්‍රී ලංකාවේ බහුතරයක් මිනිස්සුන්ට විශේෂයෙන්ම මේ වගේ රාජ්‍ය නිලධාරීන් කියලා ඉන්න විවිධ මේ ආයතනවල ඉන්න මිනිස්සුන්ට ඒ වගේම හොස්පිටල් වල ඉන්න වෛද්‍ය ශාස්ත්‍රයේ ඉඳලා නර්සින් හැම අංශයකින්ම බස් එකේ ඉන්න කොන්දස්තරගේ ඩ්‍රයිවර්ගේ ඉඳලා නගර සභාවේ ඉන්න මනුස්සයන් ඉඳලා මනුස්සකම් උගන්නන්න ඕනේ. ඒ වගේම තමයි මේ ඉහළම ඔළුව උතුම්මගෙන මම තමයි යුගතා මම තමයි ජගතා මම තමයි වැඩ්ඩා කියලා හිතන් ඉන්න මේ වගේ උන් වහල්ලු වෙලා දේශපාලඥයන් කඩේ යන හාමුදුරුවෝ මුන් සේරම එකම මේ කොහේ හරි බිල්ඩින් එකක් හදලා මුන්ව දාලා මුන් පුනරුත්ථාපනය කරලා මුන් ගෝලු හදන්න ඕනේ. නැත්තම් මු සමාජයට දාන්න හොඳ නැහැ. ඇත්තටම මේ වගේ මේ අසත්පුරුෂ ආධාර්මිෂ්ඨ තමන්ගේ මල්ල ගැන හිතන මිනිස්සු විතරක් ඉතුරු වුණාම සාධාරණ ජීවිතේ මිනිස්සු වියරු වැටෙනවා. වියරු වැටලා ඒ මිනිස්සුගේ ජීවිත අමාරු වෙලා උන් තමයි හිරගවල් අන්තිමට ලාගින කියලා. නැත්නම් උන් ජීවිතේ ආකාරයේ මුන් වගේ උම සල්ලි දීලා මරලා දානවා.
මයිනට කඩේ යන එවුන් තොපි වාගේ වහල් જાතියක් මගේ අම්මා මුත්තා කාලේ මම නම් දැකලා නැහැ. පුදුම වහල් කමනේ බන් තොපේ තියෙන්නේ. රාජපක්ෂලා අතෑර බලලා. මදිද බං රාජපක්ෂලට බලය දුන්නා අපි. අපි හැමෝම දුන්නනේ. මමත් හොඳට කැම්පේන් කරපු කෙනෙක්. හරිද? මයින ආවකෝ මට සීනේ. මම වැඩ කරපු ආයතන වල මට මැසේජ් දෙනවා එනවලු වань ඔබේ කොල්ලා යන්නේ නැද්ද? මම යනවනේ එන්න යන්නේ නැද්ද? මම ගියේ නැත්තම් හරියව මම යන්න මෙපේ. එහෙම තමයි අපි කඩේ ගියේ. අන්න මහත්තයට සෝෂල් මීඩියා විතර කඩේ ගියේ. බැහැලම වැඩ කරේ මහින්ද රාජපක්ෂට වැඩක් නෑ. අපි තේරුම් ගත්තා 69 ලක්ෂයක්ම ගෝඨට ඡන්දය දුන්නේ උන්ගේ අති බහුතරයක්ම හැරුණානේ තොපි වාගේ වහල්ලු සල්ලි වලින් මෝහන්දකාරකමෙන් වැහිලා සල්ලි වලින් මෝහණය වෙලා තොපි ලෝකය දකින්නේ මනුස්සකම් දකින්නේ සල්ලි මත. ඒකයි තොපිට මේ අපි වගේ අහිංසක මිනිස්සුන්ගේ දුක දැනෙන්නේ නැත්තේ. මිනිස්සු කොයිතරම් දුක් විඳිනවා දවසේ උදේ එළි වෙනකොට මිනිස්සෙක් වේලක් හොයාගෙන කන්න කොයිතරම් ප්ලෑන් කරගන්න මිනිස්සු වේලක් කන්න හොයා ගන්නව නැති මිනිස්සු ඉන්නවා. ආර්ථික ප්‍රශ්න මේ මිනිස්සුන්ගේ ජීවිතවල තියෙන ප්‍රශ්න කල්පනා කරොත් මං හිත හදාගන්නේ එමය. මට ඇති ප්‍රශ්නයක් නෑ බලව අපේ රටේ මිනිස්සු තියෙන ප්‍රශ්න දැක්කහම අපිට මොන ප්‍රශ්නද කියලා හිතනවා. ඉතින් ඒ නිසා මනුස්සකම් ඉගෙන ගනිලා ටයිකෝට් ඇඳ පමණින් මම මේ කියන්නේ මේ ලෝය මහත්තයා කියන බල්ලට හරි තොපි වාගේ උන් ගොඩක් ඉන්නවා රටේ නීතිය ජනාධිපතිතුමා ඔබතුමා කුමන පැතිවලින් දියුණු කෙරුවත් වැඩක් නැහැ ශ්‍රී ලංකාව නීතිය දියුණු කරන්න නීතිය හරියට ක්‍රියාත්මක කරන වපසරියක් පොලිස් නිලධාරීන් ඉඳලා ගරු අධිකරණය දක්වා යන මේ නීතිඥවරුන්ට ඉඳලා හදලා දෙන්න ඔබතුමාට එහෙම නැත්නම් කවදාවත් ශ්‍රී ලංකාව දියුණු කරන්න හම්බ වෙන්නේ නැහැ රටක නීතිය අනිවාර්ය අංක 1ට රටේ නීතිය තියෙන්න ඕන දෙකට තමයි ධර්මයේ ධර්මයේ කොහොමද මිනිස්සු ඉන්නවා කියන එක බොරු කතාව මේ ලෝකේ මේ යන විදිහට ධර්මයේ මිනිස්සු නෑ තනිකර බොරුවක් මේ යන්නේ ඇත්තටම කිව්වොත් ආගම් කියන්නේ බොරු පොත් හැම ධර්මයකම පොත්වල ලියලා තියෙනවා 145ක විතර තමයි යත් අනිත් ඔක්කොම බොරු කතා තියෙන්නේ ඒවකට හිටපු ඒ ජීවන නිර්මාතෘන්ගේ නෙමෙයි වැරද්ද තියෙන්නේ ග්‍රන්ථාරූඪ කරපු මිනිස්සු බොරු ලියලා තියෙනවා හරියටම අධ්‍යයනය කරොත් නිරාගමික තමයි හරියටම හරියන්නේ මිනිස්සුෙකුට එහෙම වෙනවා මිනිස්සු මොකද මේ පොත් ඔක්කොම කියවලා බැලුවොත් හරිම විවිධාකාර දේවල් නේ හැබැයි මේ පොත්වල නැති දේවල් තමයි අද ලෝකේ සිද්ධ වෙන්නේ පොතක අහලා හත්ජව්වක නැති දේවල් කුරානේ බයිබල් ත්‍රිපිටකේ අනිත් තියෙන ධර්මවල තියෙන දේවල් වලින් ඔබට ඊට වඩා රෝල් එකක් මේ ලෝකේ යන්නේ එහෙම බැලුවොත් අවංකවම කිසිම දෙවියන්ගේ බලයක්වත් බුදුහාමුදුරුවෝ කියපු දේ බලයක් නැහැනේ බුදුහාමුදුරුවෝ කියපු දේ සත්‍යයක් තියෙනවා මේ ජීවිත ගමනේ ඒ කොහෙවත් ඉඳලා බලයක් නියන කිරණ තියාගෙන ආශිර්වාද කරනවා කරන්නේ ඒ කිරණ වලින් ආශිර්වාද කරනවා කියන එක තියෙන ඉස්ලාමයේ විතරයි. ජීසු කියන්නේ මිනිස්සෙක්නේ හිටපු. ඒතරේ මිනිස්සයා කියන ඒ ජීසස් වහන්සේ ස්වර්ගස්ත වෙලා ඉඳගෙන ඒ උඩ ඉඳලා ඒ කිරණයකින් ආශිර්වාද කරනවා කියන එකනේ බලාපොරොත්තු අපි තියාගෙන අදහන්නේ. ඉතින් ඉස්ලාමයේත් එහෙමනවා. අල්ලාහ් කියන්නේ කිරණයක්. නබිතුමා දේව දූතයෙක්. අල්ලාහ්ගේ පණිවිඩ ගෙනපු දේව දූතයෙක්. ඉතින් මේ දේවල් එක ගත්තාම ධර්මයේත් ඇති දෙයක් නෑ බං ලොකුවට ඔබට කල්පනා කරලා බැලුවොත් ඔක්කොම බොරු කතා කියලා තමයි මට නම් දැන් හිතිලා තියෙන්නේ. අපේ අත වැනුන් නැත්තම් අපේ කටට බත් නෑ. අවංකව මේක තමයි ඇත්ත කතාව. මේ මහ පොළොවේ මිනිස්සු කොයි තරම්නම් දුක් විඳිනවද? මොන තරම් මිනිස්සු නොසිතන මොහොතේ සියලු බලාපොරොත්තු අත්හැරලා මැරිලා යනවද? මේ ලෝකේ ඒ ගැන කල්පනා කරොත් ධර්මයේ මම වෙනම පුළුල්ව කතා කරනවා. මේ සියලු ධර්මයන් තුල මම වෙනම පැත්තක් ස්ටඩි කරගෙන යනවා. ඒ පැත්ත මම වෙනම කතා කරනවා ළමයි. මනුස්සකම අංකයකට තියාගනිලා ඔය ආගම් ධර්මයේ ඔක්කොම පැත්තකට විසි කරපළ. මනුස්සකම තියාගනිලා එතනින් එහාට ඔය හැමදහමක්ම පරදිනවා මනුස්සකම තියෙන තැනට අනිවාර්යයෙන්ම. අපේ රටටත් හිග වෙලා තියෙන මනුස්සකම. මේ පේනවනේ මුන්ට වෙලා තියෙන දේ. කඩප්පුලි මයිනට කඩේ යන. තොපි ඔක්කොටම යන්න අපායක් නැහැ. තොපිට හෙන ගහලා අකුරලා යන්නේත් නැහනේ. අපේ කරුම ඒකයි වෙලා තියෙන්නේ. අපි රටවල දුක්න මේ රටවල ඉන්නේ උන්ගේ එකෙක් දෙන්නේ තමයි ඔය මයිනට කඩේ යන්නේ. ඔය මයිනාින්ද රටවල වලට ගියපියෝ වෙන්නේ. අපේ වියදම් වලින් අපි රටවල ඇවිල්ලා අපි නම් ඔවුන්ට කඩේ යන්නේ. අපිට උන්නේ මම වගකීමෙන් හිනවා මම රට ආවේ දේශපාලඥයෝ රට විනාශ කරමින්. නැත්නම් මම තනි කාන්තාවක්. මට රට එන්න ඕනේ. මට හොඳට එන්ජොයි ලයිෆ් එකක් ගත කරන්න පුළුවන්. ඒ නිසා තමයි මම බනින්නේ. මගේ ස්ට්‍රෙස් නැති වෙනකම් මම බයිනවා දේශපාලඥයෝ. මරාපියව මරණකම් බයිනවා. තොපි තමයි අපේ අනාගතේ මහින්ද රාජපක්ෂ ඇතුළු බහිරව කාඩාරි හිඟන බල්ලා අපේ දාඩිය මහසම්බකරු බදුසල්ලි හොරකම් කරලා ජීවත් වෙන හිඟන පරම්පරාවේ උන් ඇතුළුව ඔක්කොම රනිල්ලා නාකිල්ලොන්තයෝ සේරම තමයි අපේ අනාගතේ විනාශ කරලා තොපිට හෙන ගහලා අකුලලා යනකම් මම බනිනවා.